හැමෝටම සුබදවසක්. ඉතින් අද ඔයාලා මේකට වෙලා questions database management system වල question set 19 එක කතා කරන වීඩියෝ එකත් එක්ක. ඉතින් මේ question set 19 කියන්නේ අපි question set 16 වලදී කතා කරපු ඒ කියන්නේ අලුවිල්ල ජූනියර් කොලෙජ් කියන අලුවිල්ල ජූනියර් කොලෙජ් එකට හදපු exam mark TB කියන database එකට අදාළ question එකක් තමයි question set 19 කියන්නේ. ඉතින් මේ question set 19 එකට එන්න කලින් අපි question set 16 එකේ ඉඳලා question set 18 වෙනකම් මේ database එක continue කරගෙන ආවා. ඉතින් අද තියෙන්නේ අපි question set 18 එකේ නතර කරපු තැන. ඒ කියන්නේ tables වල data add කරපු තැන ඉඳලා තමයි අපිට question set 19 එකේදී ඉස්සරහට continue කරගෙන යන්න තියෙන්නේ. ඉතින් මේ question set 19 එකට ආවම question set 19 එකේ පළවෙනි question එකේ අපිට කියනවා grade 11 class එකට අලුතෙන් students ලා දෙන්නෙක් ආවලු. ඒ students ලා දෙන්නගේ details ටික student table එකට add කරන්නලු. ඉතින් මේ තියෙන්නේ students ලා දෙන්නගේ details ටික. ඉතින් මම මේ students ලගේ details add කරන්න insert query එකක් use කරනවා. ඉතින් ඒකට කලින් මම මුලින්ම KDSQL එක open කරගන්නවා. open කරගෙන මේ විදියට query එක type කරගන්නවා. මම query එක type කරගෙන ඉවරුණාට පස්සේ මේ query එක explain කරනවා. මෙතනදී කියලා තියෙන student table එකට insert කරන්නලු values විදියට මෙන්න මේ details ටික. ඒක තමයි මේ query එකෙන් කියන්නේ. ඉතින් දැන් මම මේ query එක execute කරගන්නවා. execute කරගෙන දැන් මම student table එකේ data වලට යනවා. ඉතින් student table එකේ data වලට ගියාම STU 008 වෙනකම් විතරයි data තියෙන්නේ. දැන් මම මේ table එක refresh කරගන්නවා. refresh කරගත්තාම මේ විදියට අලුතෙන් මේ students ලා දෙන්නගේ details ටික add වෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟ question එකට යනවා දැන් මම. ඉතින් ඊළඟ question එකේදී අපිට අහලා තියෙන්නේ index number එක STU 004 වෙන student ගේ last name එක change වෙන්න ඕනලු Moses කියලා. ඉතින් ඒකට query එකක් ලියන්න කියලා තියෙනවා. ඉතින් මේකට use කරන update query එකක්. ඉතින් දැන් මම මේකට update query එකක් මේ විදිහට ලියා ගන්නවා. ඉතින් ඊට පස්සේ මම මේක explain කරනවා. ඉතින් මෙතනදී කියලා තියෙන්නේ student table එකේ update කරන්නලු last name එක Moses කියලා. ඉතින් මෙතනදී කාගෙද කියලා තමයි මෙතනදී බලලා තියෙන්නේ. එයා කියන condition එක දීලා. ඉතින් මෙතනදී කියලා තියෙන index number එක STU 004 වෙන කෙනාගේ last name එක තමයි Moses කියලා change කරන්න කියලා තියෙන්නේ. ඉතින් දැන් මම මේ query එක execute කරගන්නවා. දැන් මම මේකේ student table එකේ data වලට යනවා. ඉතින් data වලට ගිහිල්ලා බලනවා STU 004 කියන student න. ඉතින් මෙතනදී student STU 004 කියන student ගේ last name එක තියෙන මේ විදියට. දැන් මේ table එක මම refresh කරගන්නවා. ඉතින් refresh කරගත්තාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් Moses කියලා එයාගේ last name එක change වුණා. දැන් මම ඊළඟ question එකට යනවා. ඒ කියන්නේ තුන්වෙනි question එකේදී අපිට කියනවා නතාසා විමලසේන කියන student ගේ contact number එක change වෙන්න ඕනලු මෙන්න මේ විදියට. ඉතින් ඒකට query එකක් ලියන්න කියනවා. දැන් මම මේකට මේ update query එකම use කරලා මේකේ පොඩි වෙනස්කම් ටිකක් කරගන්නවා.
ඉතින් මේ query එක ගත්තොත් මේ query එකේදී කියලා තියෙන්නේ update කරන්න student table එක. ඉතින් මෙතනදී update වෙන්න ඕනේ contact number එක මේ විදිහට. ඉතින් ඒකෙදී අපි ව්‍යා කියන condition එක දීලා බලලා තියෙනවා first name එක නතාෂා කියන එකට equal to සහ last name එක විමලසේන කියන එකට equal to කියලා. ඉතින් එහෙම වුණොත් විතරයි මේ query එක execute වෙන්නේ. ඉතින් දැන් මම මෙතනදී query එක execute කරගන්නවා. ඉතින් මේ query එක දැන් execute වුණා. දැන් මම data වලට ගිහිල්ලා බලනවා. ඉතින් data වලට ගිහිල්ලා බලපුවාම මෙතන තාමත් තියෙන මේ number එක. ඉතින් දැන් මම මේ table එක refresh කරගන්නවා. ඉතින් refresh කරගත්තාම බලන්න බලා ගන්න පුළුවන්. එයාගේ contact number එක මේ විදිහට change වුණා. ඉතින් අපි දැන් ඊළඟ question එකට යමු. ඉතින් ඊළඟ question එක හතරවෙනි question එක. ඉතින් මේ question එකේදී කියලා තියෙනවා නතාෂා විමලසේන කියන student first term examination එකටත් කලින් මේ ස්කූලේ අයින් වෙලා තියෙනවලු. ඉතින් ඒක නිසා එයාගේ details ටික student table එකෙන් remove කරන්න කියලා තියෙනවා. ඉතින් ඒකට මම delete query එක use කරනවා. දැන් මම මෙතනදී delete query එකක් ලියා ගන්නවා. මේ query එකේදී ගත්තොත් මේ query එකේදී කියලා තියෙන්නේ student table delete කරන්නලු student table එකේ first name එක නතාෂා සහ last name එක විමලසේන වෙන කෙනාව. ඉතින් දැන් මම මේ query එක execute කරගන්නවා. ඉතින් මේ query එක execute කරගෙන මම data වලට යනවා. data වලට ගියාම මේ නතාෂා විමලසේන කියන කෙනා තාමත් ඉන්නවා. දැන් මම මේ table එක refresh කරගන්නවා. ඉතින් refresh කරගත්තාම යාව මේ table එකෙන් එලා යනවා. ඉතින් මම ඊළඟ question එකට යන්නම්. ඊළඟ question එක පස්වෙනි question එක. ඉතින් මේකෙදි අපිට කියලා තියෙන්නේ students ලා ඔක්කොගෙම details ටික හොයන්නලු. ඉතින් ඒකට simple query එකක් තමයි තියෙන්නේ. දැන් මම මේ query එක ලියාගන්න. මම මේකට select all from students කියලා query එක ලියාගත්තා. දැන් මේ query එක execute කරගන්නවා. ඉතින් query එක execute කරගත්තාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් student table එකේ අදාළ details ඔක්කොම මේ විදිහට අපිට view වෙනවා. දැන් මම ඊළඟ question එකට යනවා. ඒ කියන්නේ 6 වෙනි question එක. ඒකෙදි අපිට කියලා තියෙනවා first term එකේ සියලුම students ලගේ mathematics subject එකට ගත්තු mark හොයන්න කියලා. ඉතින් දැන් මම මේකට select query එකක් use කරන්නේ. ඉතින් මේකෙදී අපිට tables තුනක් join කරගන්න සිද්ධ වෙනවා. ඒකට අපි join එකක් use කරනවා. ඉතින් මේකෙදී අපිට exam term කියන table එක join කරගන්න වෙනවා. ඒ වගේම student exam mark record කියන table එක join කරගන්න වෙනවා. ඒ වගේම subject කියන table එකක් join කරගන්න වෙනවා. ඉතින් දැන් මම මේ tables ටික join කරගන්නවා. ඉතින් මම මෙතනදී tables ටික මේ විදිහට join කරගත්තා. ඊළඟට දැන් මම මෙතනදී බලලා තියෙනවා subject table එකේ subject name එක mathematics සහ exam term එක first term ද කියලා. මෙතනදී අපෙන් අහලා තියෙන්නේ first term එකේ mathematics වලට students ලා ඔක්කොම ගත්ත marks ටික. ඒක නිසා මම මෙතනදී
marks කියන එක දාගන්නවා. දැන් මම මේ query එක execute කරනවා. දැන් අපි execute කරලා බලමු අපිට නිවැරදි answer එක එනවද කියලා. ඉතින් අපිට මේ විදියට answers ටික එනවා. අපි ඊළඟ question එකට යමු දැන්. ඊළඟ question 7 වෙනි question එක. ඉතින් මේකෙදි කියනවා සිංහල language and literature කියන subject එකට first term එකේ students ලා ඔක්කොම ගත්තු marks ටික හොයන්න කියලා. ඉතින් අපිට මේ query එකම use කරන්න පුළුවන්. ඉතින් මේ query එකේදී අපිට change කරගන්න තියෙන්නේ subject name එක. ඉතින් දැන් මම මේ විදිහේ subject name එක change කරගන්නවා. ඉතින් දැන් අපිට පුළුවන් මේ query එක execute කරගන්න. ඉතින් මේ query එක execute කරලා බලමු අපිට answer එක එනවද කියලා. ඉතින් query එක execute කරගත්තාම මේ විදිහට තමයි අපිට answer එක. දැන් අපි ඊළඟ question එකට යමු. ඒ කියන්නේ 8 වෙනි question එක. 8 වෙනි question එකේදී කියලා තියෙනවා අමන්දි විජේසිංහ කියන student first term examination එකට කලින් මේ ස්කූලෙන් වෙන ස්කූල් එකට මාරු වෙනවලු. එයාට ස්කෝලර්ෂිප් එකක් හම්බ වෙලා ඒක නිසා මෙයාගේ details ටික student table එකේ අයින් කරලා දාන්න කියනවා. ඉතින් දැන් මම ඒකට delete query එක මේ විදියට ලියා ගන්න. අපි දැන් පුළුවන් මේ query එක execute කරන්න. දැන් මම මේ query එක execute කරගන්නවා. ඉතින් දැන් අපි student table එකේ data වලට ගිහිල්ලා බලමු. ඉතින් මෙතනදී අමන්දි විජේසිංහ කියලා student තාම ඉන්නවා. දැන් අපි මේ table එක refresh කරගමු. ඉතින් refresh කරගත්තාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඒ student ගේ details ටික ඔක්කොම මේ table එකේ remove වෙලා යනවා. ඉතින් ওই විදිහට තමයි question set 19 එක complete කරගත්තේ.